හෙලෝ යාළුවනේ, එහෙනම් අද ගෙනල්ලා තියෙන්නේ GTA San Andreas game play එකක් එක්ක තමයි අද මං ඇවිල්ලා තියෙන්නේ. අද ගොඩක් විශේෂ දවසක්, මොකද මගේ YouTube channel එකේ එන පළවෙනි PC game එක. හරි යාළුවනේ, අද ඔයාලා දන්නවා ඇති මොකද්ද කරන්න යන්නේ කියලා. අපි වැඩි කතා නැතුව එහෙනම් ගේම් එකට යමු. හරි ඔන්න එහෙනම් අද අපි යන්නේ, ඔයාලා දන්නවා ඇති ගොඩක් අය මේකේ තියෙනවා ටැකර් එකක්. ඒ ටැකර් එක වැඩි හොයාගන්න නෑ, මොකද අපිට මේකේ ඕන කන්ද වුණත් යන්න කැලෑ පාරවල් එහෙම ෂෝට් කට් දාන්න පුළුවන් එකම බයිසිකලේ තමයි ඒක. මෙතන විව් එකකුත් තියෙනවා. හරි ඒක වැඩක් නෑ. ඒ හින්දා ඒ බයිසිකලේ යන එක වැඩි පාරවල් වල හොයාගන්න නෑ, මේ සාමාන්‍ය පාරවල් වල එහෙම. නිකන් බයිසිකල් නම් ඕන තරම් තියෙනවා. හරි අද අපි යන්නේ ස්ථිරවම එකක් තියෙන තැනක් හොයාගෙන. මං දන්නවා ඔයාලට මැප් එක දාලා පෙන්නන්නම්. අද අපි යන්නේ අපි හමර් එකේ. ආමි ට්‍රක් එකක් වගේ තමයි. ඒ වුණාට හමර් එකක් මේකේ ගන්න පුළුවන් මේක තමයි. හරි අපි බලමු මැප් එකේ කොහෙද කියලා. ඔයාලා මැප් එක මෙහෙම ගත්තොත් මං ඉන්නේ ලොස් ඇන්ජලස් වල නෙමෙයි, මෙන්න මේ අලුත් නගරේ. ඔයාලා මෙන්න මෙතනට ආවොත් මෙන්න මේ පේනවා ඇති ඔයාලට මෙන්න මේ මවුන්ටන් එක. ඔයාලා මේ මවුන්ටන් එක පහළ තියෙනවා මෙන්න මේ ලොකේෂන් එක. මං ඔයාලට ඒක අයින් කරලා පෙන්නන්නම්. මෙන්න මෙතන තමයි මේ ටැකර් එක තියෙන්නේ. ඔව් ගන්න නම් අපි මෙතනින් යන් ඔහොම. මං ඔයාලට පෙන්නන්නම් යනවා. අපි මෙන්න මේ හරියෙන් ඇවිල්ලා ඔන්න ඔතනින් දාගන්න ඕනේ මෙන්න මෙතනට. ඒ පාරට වැඩිය මං අද යන්නේ මේ පාරෙන්. ඒත් පාරෙන් යන එක ලේසි. හරි එහෙනම් අපි යම් බලන්න. අපි ලොකේෂන් මාක් කරගමු. අපි දැන් යන්. ඔක්කොටම කලින් මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න, මොකද මං පළවෙනි කියන්නේ PC game එක හින්දා. ලයික් 1000කුත් පුළුවන් නම් අරන් දෙන්න ඔයාලට. මොනතර මේ වගේ වීඩියෝ ගොඩක් ගේන්න. කොයි පැත්තේ පාරෙන්ද යන්න ඕනේ? මේ පැත්තෙන් නේ. හරි ඔය පාරෙන් තමයි යන්න ඕනේ. මම යන් අපි ටක් ගාලා ටක් ගාලා. හරි වාහනේ පොඩ්ඩක් පෙරළුණා. මෙන්න මේ බයිසිකල් නම් ඕන තරම් මෙතන දැන හොයාගන්න පුළුවන්. මොකද මග තියෙන ටැකර් ගන්න නෑ, මොකද අපි අතනින්ම ගමු. එතන නැත්තම් එතකොට ඔයාලා පාර හොයාගන්න ලේසි එතනට යන. මෙන්න මේ වණ්ඩියත් සුපිරි. මේකත් අපි හොයාගමු පස්සේ වෙලාවක. මේ අපි යන පාර හරියන්න ඕනේ. ඔව් ඉස්සරහින් තියෙන හරව ගන්න තැන. රේස් එකක් කොහෙද යන්නේ යන්නේ? අන්න අර පාලමෙන් දාගන්න ඕනේ අර පැත්තට. ඔයාලා මම එහෙනම් දන්නේ මගේ ළඟ මයික් එකක් වත් නෑ. මට මයික් එකක් ගන්න එහෙම සපෝට් එකක් දෙන්න සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා. ඒතර ඔයාලා මං ගේන්නම් තව එක එක වීඩියෝ. මං ෆාර් ක්‍රයි ගේන්න බලන් ඉන්නවා. ඔක්කොම ඔව්. අයියෝ. ඔක්කොම ෆනි ගේම් ප්ලේ. අපි කාර් එක පොඩ්ඩක් හදාගමු. දැන් හරි. දැන් කැතයි. අපිට කෙලින් පාර යන්න තියෙන්නේ. මේ නම් සුපිරි වණ්ඩිය. මේක බය වෙන්න දෙයක් නෑ, අපිට ඕන තරම් හොයාගන්න පුළුවන් ආමි එකෙන්. හරි අපි තැනට නම් ආවා. හරි ඔන්න අපි තැනට ඇවිල්ලා ඉන්නේ. මෙන්න මෙතන තමයි තියෙන්නේ ඔයාලට තැන මේක තමයි හරියටම. මෙන්න මේ බෝඩ් එක තියෙන එක තමයි හරියම එක. මෙන්න මෙතනට තමයි එන්න ඕනි. එතකොට අන්න එතන තමයි ටැකර් එක තියෙන්නේ. අපි යන්න දැන් ටැකර් එක ගන්න. එතකොට මෙතන තියෙනවා අපේ මිෂන් ටිකක් තියෙනවා මෙතන. ඒවා ඉවර කරවන්න. අපි එතනට දාගමු වාහනේ. ඔන්න එතකොට පේනවා ඔයාලට එතන ඉස්සරහ මෙන්න මේ ගේ ළඟ ටැකර් එකක් තියෙනවා. මේ තියෙන්නේ ටැකර් එක.. ඔන්න ඕක හැම වෙලේම මෙන්න මෙතන තියෙනවා. ඔයාලා මවුන්ටන් බයිසිකල් එකකුත් බලා ගන්න පුළුවන්. මේ ටැකර් එක හැම වෙලේම තියෙනවා. ඉතින් එහෙනම් යන්න යාළුවනේ, ඔයාලට තවත් එක මං මේ ගේම් එක ඊසි කරගන්න පුළුවන් වීඩියෝ එකක් ගෙනාවේ අද. එහෙනම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. වැඩි කතා නැතුව එහෙනම් අපි ගේම් එක ඉවර කරමු. මොකද මේක පොඩි වීඩියෝ එකක් හින්දා. හරි, මේ තියෙන ටැකර් එක කියවුම් දන්නවනේ, සුපිරි ටැකර් එකක්. අපි අතනින් තියලා ලස්සන ෆොටෝ එකක් ගමු. ෆොටෝ එක ගහලා මං ඉවර කරනවා ගේම් එක. හරි යාළුවනේ, එහෙනම් අපි යනවා. අපි කැපුණා එහෙනම්. Goodbye. Subscribe කරන්න.